හරි බං, ඉතින් එළම කියලා මං චැනල් එකට ආරාධනා කරනවා මචං. මගේ හොර පොඩ්ඩ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරපන්. මචං මං උඹලට හැමදාම දාන්නේ මොනවාද? හොර ගේම්, හොර ගේම්. අද පොඩ්ඩක් වෙනස් කරා බං. අද මං බස් ගේම් එකක් දාන්න ගියා. මාත් පොඩ්ඩක් බස් ගේම් එකක් ගහන්නත් ආසයි, බස් එකක් එලවන්නත් ආසයි බං. ඉතින් ගොඩ කාලෙකින් එලෙව්වෙත් නැති හින්දා උඹලට අද බස් ගේම් එකක් දෙනවා. අවුලක් නෑ නේ බං. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් දාවන්න බං. වොච් කොහොම හරි මට මේ වීඩියෝ එක පොඩ්ඩක් බලලා සබ් එකක් දීපන් බං. පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ වීඩියෝ එක. උඹලට ඉස්සරහටත් එනවා මේ වගේ වීඩියෝ, මේ වගේ වීඩියෝත් ඕන නම් කියපන්, හොල්මන් ගේමුත් දෙනවා බං. උඹලට ඕන නම් කියපන් බං, බස් ගේම් වීඩියෝත් තියෙනවා. සුපිරි වීඩියෝ ටිකක් මං මේ දවස්වල එඩිට් කරලා තියෙන්නේ. ඕනේ නම් කියන්න, මං බස් ගේම් ටික අනිවාර්යෙන් දෙන්නම්. ඔයගොල්ලෝ මම එඩිට් කරන චැනල් එක, චැනල් එක නෙමෙයි ඇප් එක බං. ඇප් එක දැනගන්න ඕන නම් පල්ලෙහාටත් කමෙන්ට් එකක් දාන්න. ඔය ඇප් එක සුපිරි. මං ඕන නම් ඒ ඇප් එක අඩෝ මේ, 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 මේක යද්දි කලිනුත් මේ බවුසර් එකක් තිබ්බනේ මෙතන. හරි ඉතින් මං ආයිත් පාරක් කියනවා සබ්ස්ක්‍රයිබ් කරපන්. මොකද හැමෝගේම වීඩියෝ බලනවා විතරයි, වීව්ස් විතරයි වැටෙන්නේ, අපිට ලයික් සබ්ස්ක්‍රයිබ් වැටෙන්නේ නෑ. මොකද අලුතෙන් පටන් ගත්ත චැනල් වලට බං සබ්ස්ක්‍රයිබ් වැටෙන්න යනවා මාස ගාණක් විතර. ඒවා ඉතින් පරණ වෙද්දි තමයි සබ්ස්ක්‍රයිබ් ටික හොඳට වැටෙන්නේ. ඉතින් බං මටත් පොඩි උදව්වක් දීපන්. මෙතනින් හැරෙන්න ඕනේ. මටත් උදව්වක් දීපන් බං. මොකද මමත් අලුතෙන් බං පටන් ගත්තේ. අපිත් ඉතින් ආසයි බං ලොකු ලොකු YouTube channel වගේ චුට්ටක් හරි වෙන්න. පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් පළවෙනි 1000වත් අපිට මට සම්පූර්ණ කරලා දීපන්. ඒ වගේම අලුතෙන් පටන් ගත්ත අනිත් YouTube channel වල අයටත් එහෙමම තමයි. හරි, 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 හරි. අපි නැවකට නම් ආව කමක් නෑ. අපි පොඩ්ඩක් ආයි හරවන් යම් බං. කොහෙටද? පොඩ්ඩක් තාම මෙහෙ මොනවද තියෙන්නේ කියලා බලලෙමු. අපේ ලොකේෂන් එක නම් මෙතන. ලොකේෂන් එක ඔතන වුණාට බං මට විනාඩි දෙකක් තමයි මේ ටික මෙතනට එන්න ගියේ. විනාඩි දෙකක වීඩියෝ එකක් දාන්න බෑනේ බං. එක්ක පහක්වත් තියෙන්න ඕනේ මචං. සාමාන්‍ය වීඩියෝ එකක්. අර තුනකට වැඩි වෙන්න ඕනේ වීඩියෝ ගන්න නම් බං, නැත්නම් ෂෝට්. ෂෝට් අප්ලෝඩ් කරන්න බෑනේ බං. ඉතින් මං පොඩ්ඩක් මේ පැත්තට ගිහිල්ලා විනාඩි 5 වුණ ගමන් ආයෙ මෙතනට එනවා. ඒ කියන්නේ විනාඩි 4න් මෙතන මට ස්ක්‍රීන් එකේ පෙනෙනවා බං විනාඩි 4න් මම එතනට ගිහින් 5 වෙද්දි මෙතනට එනවා මචං. ඒ වගේම තමයි උඹලා ලයික් කරපන්, කමෙන්ට් කරපන්, ෂෙයා කරපන්, පුළුවන් තරම් ෂෙයා කරපන්, සබ්ස්ක්‍රයිබ් පාරක් දීපන්, උදව්වක් දීපන් බං. මොකද්ද බං?